iPhone කියලා පිළිගන්නවා Thisara Bro YouTube channel එකට. ඉතින් අද අපේ Arduino 10 වෙනි lesson එක. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ කොහොමද අපේ temperature එක නැත්තම් අපේ උෂ්ණත්වය නැත්තම් අපේ ආර්ද්‍රතාවය කියන්නේ humidity එක. මේක කොහොමද අපි check කරන්නේ කියලා. ඉතින් ඔයා ඉන්න room එක වෙන්න පුළුවන්, ඔයා වැඩ කරන ස්ථානේ වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ temperature එක ඔයාලට දැනගන්න උවමනාවක් ඇති. ඉතින් මේකට අපි භාවිතා කරන්නේ DHT11 කියන මෙන්න මේ module එක. මේක ඔයාලා දැකලා ඇති මේක sensor එකක්. ඉතින් මෙන්න මේ sensor එක හරහා තමයි අපේ ආර්ද්‍රතාවය වගේ උෂ්ණත්වය අපි ගණනය කරන්නේ. ඉතින් අපි දැන් බලමු කොහොමද අපි මේක Arduino board එකත් එක්ක සම්බන්ධ කරලා මේකේ readings ගන්න කියලා. ඉතින් ඇත්තට මේ වගේ එකක් දෙයක් පාවිච්චි කරලා පුළුවන්. ඔයාගේ කාමරයේ උෂ්ණත්වයට අනුව අපි හිතමු AC එක වෙන්න පුළුවන්, fan එක වෙන්න on off කරගන්න පුළුවන්. ඒ වගේම ආර්ද්‍රතාවයත් දැනගන්න පුළුවන්. ඉතින් තව ගොඩක් දේවල් වලට හිතලා නිර්මාණය කරන්න පුළුවන්. ඉතින් මම මේකේ බේසික් එක අද කියා දෙන්නම්. ඒ වගේම මම ඉස්සරහට ප්‍රොජෙක්ට් ගේන්නත් බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව යන් අපේ Arduino board එකත් එක්ක මෙන්න මේ sensor එක. ඒ කියන්නේ DHT11 කියන මෙන්න මේ sensor එක කොහොමද අපි Arduino board එකත් එක්ක සම්බන්ධ කරන්නේ කියලා. එහෙනම් අපි යන් දැන් ප්‍රොජෙක්ට් එකට. මේ තියෙන මම අද භාවිතා කරන DHT11 කියන sensor එක. ඉතින් මේක මම වලට කලින් කිව්වාගේ temperature එක වගේම humidity එක මේකෙන් check කරන්න පුළුවන්. ඉතින් මේකේ pins ටික බැලුවොත් ඉතින් ඔයාලට පේනවා මෙතන ground එක තියෙනවා, data pin එක තියෙනවා, VCC pin එක තියෙනවා. ඉතින් අපි මේකට 5 volt තමයි දෙන්න ඕන. ඉතින් 5 volt අපි දෙන්න කලින් මේක අපි jumper wires වලින් සම්බන්ධ කරගමු අපේ Arduino board එකට. ඉතින් jumper wires මම මෙහෙම ගන්නම්. අරගෙන මෙන්න මේ විදිහට මෙතන මෙහෙම සම්බන්ධ කරගන්න. ඒ කියන්නේ අපේ රතු පාට වයර් එක VCC in එකටත් ඒ වගේම ground එක කහ පාට වයර් එකට තැඹිලි පාට උරු වයර් එක මෙන්න මේක අපේ මේකේ readings ගන්න data වයර් එක විදිහට මම සම්බන්ධ කරගත්තා. ඉතින් අපි දැන් බලමු මේ කොහොමද අපේ Arduino board එකට සම්බන්ධ කරන්න කියලා. ඉතින් Arduino Uno board එකේ මෙන්න මෙතන තියෙන pins ඕනම එකකට අපේ data pin එක සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් මම data pin එක ඉස්සෙල්ලා සම්බන්ධ කරන්න මම මෙන්න මේ තැඹිලි පාට උරු වයර් එක තමයි ගත්තේ data pin එක විදිහට. මම ඒක අපේ 8 වෙනි පින් එකට මෙන්න මෙහෙම සම්බන්ධ කරනවා. ඉතින් මගේ රතු පාට වයර් එක මම 5 volt ධන එක ලෙස ගත්තේ. ඉතින් ඒක මම මෙන්න මේ විදිහට 5 volt ධන එකට මෙහෙම සම්බන්ධ කරනවා. ඉතින් මේක අපේ ground එක මම මෙතන සම්බන්ධ කරනවා මෙන්න මේ විදිහට. ඉතින් Arduino board එකත් එක්ක මෙන්න මේ sensor එක connection මෙන්න මෙච්චර සම්බන්ධ කරන් තියෙන්නේ. ඉතින් අපි දැන් ගිහිල්ලා බලමු මේකට අදාළ program එක ලියලා අපි කොහොමද temperature එක වගේම humidity එක, ඒ කියන්නේ උෂ්ණත්වය වගේම ආර්ද්‍රතාවය මැනගන්නේ කොහොමද කියලා. හරි. එහෙනම් අපි යන් අපේ code එකට. හරි, වෙනද වගේමයි setup function එකයි loop function එකයි තියෙනවා. ඉතින් අද මේ දෙකටම කලින් මම ඔයාලට කියා දෙන්න මෙන්න මෙතන අපි include කරගන්න ඕන අපේ මෙන්න මේ DHT11 කියන sensor එකට අදාළ විශේෂ file එක. ඉතින් මම ඔයාලට server motors පාඩමේදී කියා දුන්නා server.h කියන library එක අපි මේකට include කරගත්තා. ඉතින් ඒ වගේම තමයි මේකත් මෙතන තියෙන විශේෂත්වය තමයි අපි මෙන්න මේ file එක අපි download කරලා අපි මේ Arduino software එකට ඇතුළත් කරන්න. ඉතින් මගේ පල්ලේ description එකේ දාලා ඇති පොඩි link එකක්. ඒ link එකෙන් ඔයාලට පුළුවන් DHT11 sensor එකට අදාළ විශේෂ library එක ගන්න. ඉතින් ඒක පල්ලෙන් ගිහලා download කරගන්න. download කරලා ඇවිල්ලා මෙන්න මෙතනට එන්න. මෙතන තියෙනවා step කියලා file එක. මෙතනට යන්න tab එක. මේ tab එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා include library කියලා. ඉතින් එතනට ගිහිල්ලා ඊට පස්සේ ඔයාලට පුළුවන් add zip library කියන තැනට යන්න. ඉතින් මම මෙතනට මෙහෙම එනවා. ඊට පස්සේ මගේ file එක ඔයාලා download කරාම මගේ download කියන folder එක ඇතුළට ඇවිල්ලා ඇති. ඒක මෙහෙම double click කරලා on කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා DHT කියලා මෙහෙම. ඊට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් ඒක open කරන්න. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් පෙන්නනවා ඇති මෙන්න මේ library එක add උනායි කියලා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් hashtag එක දාලා ඒක include කරන්න. ඒක මම මෙහෙම include කරන්න. include ඊට මේ විදිහට වරහන් දාලා මෙතන අපි ලියන්න ඕන DHT කියලා. .h කියලා. ඉතින් මේ library එක අපි මෙහෙම include කරගත්තා. ඊට පස්සේ අපි යන්න ඕන මෙන්න මෙතෙන්ට. ඉතින් මෙතෙන්ට කියලා බලන්න මතක ඇති මම server models පාඩම වගේ දැනුත් කියලා දෙන්න. මෙතන අපි මෙන්න මේ library එකට අදාළ object එකට name එකක් දීලා ඒක මෙතන create කරන්න ඕන. ඉතින් DHT කියලා මෙහෙම අපි ඉස්සෙල්ලාම ගහමු. ඊට පස්සේ මෙතන කැමති නමක් දාගන්න පුළුවන්. මම මගේ නම දෙන්නම් තිසර කියලා. හරි. ඉතින් ඔන්න ඔහමයි අපි object එක create කරේ. මෙතන semicolon එක දැම්මා. මෙතනින් මේ object එක create වෙලා ඉවරයි. ඊට පස්සේ අපි යන්න ඕන අපි මේක serial monitor එකත් එක්ක සම්බන්ධ වෙනවා. ඉතින් මම මගේ කලින් ටියුටෝරියල් වල කියලා දීලා ඇති කොහොමද අපි serial monitor එකත් එක්ක සම්බන්ධ වෙන්නේ. කියන්නේ serial monitor එක මෙන්න මෙතන. ඉතින් මේ serial monitor එකත් එක්ක අපි Arduino board එක සම්බන්ධ කරගෙන අපි කොහොමද අපේ readings බලන්නේ කියලා මම ඔයාලට කලින්
වීඩියෝ වල කියා දීලා ඇති. ඉතින් ඒ වගේමයි වෙනසක් නැහැ. මෙතන අපි serial.begin කියලා අපි serial monitor එක සම්බන්ධ වෙනවා කියලා යාට කියනවා. ඉතින් ඒක අපි මෙහෙමයි කියන්නේ serial.begin ඊට පස්සේ අපි දෙන්න ඕන මේකේ bit rate එක. ඒක මම දෙන්නම් 9600 කියලා. ඊට පස්සේ බ්‍රැකට් එක වහලා semicolon එක දාන්න. හරි. ඉතින් අපි ඔන්න ඔය විදිහට තමයි අපේ මෙන්න මේ serial monitor එකත් එක්ක සම්බන්ධ වෙන්නේ. ඊට පස්සේ අපි යන්නේ loop කියන function එකට. ඉතින් මෙන්න මෙතන තමයි අපි ලියන්න ඕන අපේ program එක. ඒ කියන්නේ මෙන්න මේ temperature එක අපි බලා ගන්න program එක ලියන්න මෙන්න මෙතන. ඉතින් ඒක අපි මෙතන ලියන්න කලින් මුලින්ම අපේ variable එකක් create කරගන්න ඕන. මොකද අපේ මේ DHT11 කියන sensor එකෙන් එන එක අපි variable එකකට ගත්තාම ලේසියි අපිට. ඉතින් මම variable එක create කරන්න හැටිත් මගේ කලින් වීඩියෝ වල කියා දීලා ඇති. ඉතින් ඒ වීඩියෝ බලන්න නැත්නම් දැම්ම ගිහිල්ලා ඒ වීඩියෝස් බලලා එන්න. මොකද එතකොට variable එක create කරන එක ගැන ඔයාලට ලොකු idea එකක් ගන්න පුළුවන්. ඉතින් මම මෙතන integer දාතියේ variable එකක් create කරන්න. ඒක මම මෙහෙම int කියලා ගන්නම්. ඊට පස්සේ variable name එකක් දෙන්නම්. මම ඒක s කියලා ගන්නම්. ඊට පස්සේ ඒක අපි equal සමාන කරනවා. මම මගේ මෙතන ඔයාලට දැම්මා මෙන්න මේ object name එක. ඒ කියන්නේ object name එකට ඊට පස්සේ අපේ reading එක ගන්න ඕන. ඉතින් මම ඒක මෙහෙම ගන්නම්. Thisara කියලා දාලා dot දාලා මෙතන අපි reading යන්න ගන්න. මෙන්න read කියලා දාලා මෙතන අපි 11 කියලා දාන්න ඕන. ඊට පස්සේ අපි 8 වෙනි pin එක සම්බන්ධ කරලා බලන්න මන්ට ඇති 8 වෙනි pin එක මෙහෙම දාලා bracket එක වහලා semicolon එක දානවා. හරි. ඉතින් මම මෙන්න මේ reading එක මේකට සමාන කරලා තමයි මේ තියෙන්නේ. හරි. දැන් ඉතින් අපිට කරන්න තියෙන්නේ අපේ serial monitor එකත් එක්ක මේක අපි සම්බන්ධ කරන්නේ කොහොමද කියලා. ඉතින් ඒක මම මෙහෙම සම්බන්ධ කරන්න. ඔයාලට එකක් මතක ඇති serial.print කියලා. serial.print කියලා අපි මේක මෙහෙම ලියනවා. ඊට පස්සේ මෙතන bracket එක open කරලා inverted mark ඇතුළේ අපි දාන්න ඕන අපේ serial monitor එකේ කියන්නේ පෙන්වන්න ඕන විදිය. ඉතින් ඒක මම මෙහෙම දාන්නම්. temperature කියලා දාන්නම් මෙතන මම. ඊට පස්සේ සමාන ලකුණ දාන්නම්. දාලා ඉතින් bracket එක වහලා semicolon එක දාන්න. හරි. ඊට පස්සේ මම මේකම ආයි ලේසියි හින්දා මෙතනින් copy එකක් මෙහෙම ගන්නම්. ඊට පස්සේ ඒකත් මම ආයි මෙතන මෙහෙම paste කරලා මෙතන අපි ලියන්න ඕන object name එක. ඉතින් ඒක මම මෙහෙම ලියන්නම්. Thisara dot temperature කියලා දාන්න. ඊට පස්සේ මේ විදිහට semicolon දාලා ඒ line එක ඉවරයි. ඊට පස්සේ අපි ආය යනවා පල්ලෙහාට. ඊට පස්සේ අපි දානවා humidity එක. ඉතින් ඒකටත් මම මේක මේ විදිහට paste කරලා මෙතන මම දාන්නම් inverted mark ඇතුලේ humidity කියලා. ඒක දාන්න කලින් ඔයාලට කියන්න ඕන මොකද අපි දැන් මේක line එකකට යන්න ඕන හින්දා මෙතන මම black flash එක දාන්නම් මෙතන T කියලා. එතකොට මේක තව ටිකක් ඒ කියන්නේ line එකේ චුට්ටක් එහාට ගිහලා පෙන්නන. ඒතර අපිට මේක හඳුනා ගන්න ගොඩක්ම ලේසි වෙන හින්දා. ඉතින් ඔයාලා ඒක serial monitor එක on කරායින් පස්සේ මම මෙතන දාපු මෙන්න මේ කෝඩ් එක එතනින් ඔයාලට තේරුම් ගන්න පුළුවන් තවදුරටත්. ඉතින් මම ඒක මෙහෙම දාලා මේ විදිහට මම ලියන්නම් මේක humidity කියලා. ඊට ඒක සමානයි. ඊට පස්සේ මේ bracket එක දාලා semicolon එක දාන්න. ඊට පස්සේ දැන් මේ ටික මෙතන ආවෙන් පස්සේ අපිට new line එකකට යන්න ඕන. ඉතින් මම ඒකත් මේ විදිහෙන් paste කරලා මෙතන මතක ඇතුව ln කියලා දාන්න නැත්නම් new line එකට යන්නේ නැහැ. ඊට පස්සේ මෙතන අපි ආයි අපේ object එක හඳුන්වන්න ඕන. මම ගත්තේ Thisara කියලා object name එක Thisara. ඊට පස්සේ dot humidity කියලා දාන්න ඕන මෙහෙම. semicolon එක දානවා. ඊට පස්සේ අපි අනිවාර්යයෙන්ම delay එකක් දෙන්න ඕනේ. නැත්නම් ඔයාලට මතක ඇති කලින් මම ultrasonic එකේදී කියා දුන්නා මේකේ waves යනවා. ඒ කියන්නේ ultrasonic එකේ wave වෙනකොට readings ගන්න බැරි තරම් වේගකින් යනවා. ඉතින් ඒ වගේම තමයි මේ sensor එකත් මේකෙත් අපේ readings ගන්න බැරි තරම් වේගකින් යන හින්දා මම කියන්නේ තප්පරයකට සැරයක් මේකේ reading ගන්න කියලා. ඒ හින්දා මම මෙතන delay එකක් දෙනවා මෙහෙම.
ඩිලේ මේ සෙකන්ඩ් 10ක් කියන තප්පරයක් ඉන්න සෙමිකෝලන් එක දානවා. ඉතින් ඔන්න ඔච්චරයි අපේ කෝඩ් එකේ ලියන්න තියෙන්නේ. ඉතින් ඔයාලා මතක ඇතුව මේකේ අනිවාර්යයෙන්ම ලයිබ්‍රරි එක ඉස්සෙල්ලාම ඩවුන්ලෝඩ් කරගෙන ඊට පස්සේ ඉන්ක්ලූඩ් කරගන්න ඕන. ඊට පස්සේ මේ විදිහට ඔබ්ජෙක්ට් නේම් එකක් දාලා අපි සීරියල් මොනිටර් එකත් සම්බන්ධ වෙනවා. ඊට පස්සේ අපි වේරියබල් එකක් ක්‍රියේට් කරලා මේකට සමාන කරගෙන ඊට පස්සේ අපි මෙන්න මෙහෙම ටෙම්පරේචර් ඊට පස්සේ අපේ ඒකේ වැලියු එක ඊට පස්සේ දාලා humidity කියලා දාලා ඊට පස්සේ ඒකේ වැලියු එක. ඉතින් මේ විදිහට new line එකකට එන්න ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් කෝඩ් එක එච්චර ලොකු නැහැ. මේ ටික හරියටම ටයිප් කරන්න ඕනේ නැත්නම් අපේ රීඩින්ග්ස් ඒ වගේම නැත්නම් කෝඩ් එක වැරදි කියලා පෙන්නනවා. ඉතින් අපි මේක දැන් වෙරිෆයි කරලා බලමු. හරි. කෝඩ් එකේ මොකුත් ප්‍රශ්නයක් නැහැ. අපි දැන් මේක අප්ලෝඩ් කරලා බලමු. මම මෙහෙම කනෙක්ට් කරා. ඉතින් අපි දැන් මේක අප්ලෝඩ් කරලා බලමු. හරි. කෝඩ් එක අප්ලෝඩ් වුණා. හරි දැන් අපේ සෙන්සර් එක වැඩ කරනවා. ඉතින් මම මෙතන සීරියල් මොනිටරින් ඔයාලට පෙන්නන්නම් අපේ සෙන්සර් එකේ රීඩින් ගන්න විදිය. හරි. ඔයාලට දැන් පේනවා ඇති ටෙම්පරේචර් එක මෙතන 28 වෙනවා. මෙතන හියුමිඩිටි එක 72යි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මයිනස් වලින් යනවා. ඒ කියන්නේ අපි මෙතන දීලා තියෙන්නේ ඩිලේ එක අපි තප්පරය. ඒ කියන්නේ තප්පරයකට සැරයක් ගන්න කියලා. ඉතින් ආ තප්පරයකට සැරයක් ගන්නවා. ඒ අනිත් ගන්නේ නැති වෙලාවට තමයි රීඩින් එක ගන්න. ඒ හින්දා මෙතන මයිනස් වලින් මෙන්න මේ විදිහට යනවා. ඉතින් අපිට ඒක වෙනස් කරගන්න පුළුවන්. අපි මම ඒකත් කරලා පෙන්නන්නම් මෙතනින්ම. මෙතන තියෙනවනේ අපේ ටෙම්පරේචර් එක. මෙතන මම ඩිලේ එකක් දෙන්න මෙතනින්. මෙහෙම ඩිලේ. මෙතන මම දෙන්නම් මෙතනම තප්පරයක් ඉන්න කියලා දෙන්න. දැන් අපි මේක අප්ලෝඩ් කරලා බලමු මේ විදිහට. හරි අප්ලෝඩ් වුණා. දැන් අපි මෙතනට ගිහලා ආයි සීරියල් මොනිටර් එක ඔන් කරලා බලමු මේ විදිහට. හරි. දැන් ඔයාලට පේනවා මේකේ අර එහෙම මයිනස් සංඛ්‍යාවක් එන්නේ රීඩින්ග්ස් ටික ඒ විදිහට ගන්න. ඉතින් මේ වෙලාවේ ටෙම්පරේචර් එක මගේ රූම් එකේ 28යි යන්නේ. ඉතින් මෙතන තියෙන හියුමිඩිටි එක 72 කියලා. ඉතින් මම මේක වෙනස් කරන්න ඔයාලට පොඩ්ඩක් අයිස් කැටයක් වගේ දෙයක් තියෙනවා. ඉතින් මම ඒක එහෙම අල්ලලා ඔයාලට පෙන්නන්න. එතකොට බලමු කොහොමද අපේ මේක වෙනස් වෙන්නේ කියලා. ඉතින් මෙන්න මෙහෙම අයිස් කැටයක් වගේ දෙයක් මෙතන මෙහෙම එල්ලුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ටෙම්පරේචර් වෙනස් වෙන්න ඕන. තාම 28 යන්නේ. ඔයාලට පේන ඇති හියුමිඩිටි එක වෙනස් වෙන්න ගත්තා. සිහත වුණා. මම පේන ඇති ටෙම්පරේචර් එක දැන් ටික ටික අඩු වෙන්න අරගෙන ඉතින් හියුමිඩිටි එක ගොඩක් අඩු මට්ටමක තමයි ගියේ. ඉස්සෙල්ලා 72කින් යනවා දැන් 50 ගණන් වලින් යන්නේ. හරි. ඉතින් මම මේක වෙනස් කරන්න ඔයාලට පෙන්නන්න මෙතනට හොට් ගන්න එක වගේ අල්ලලා. ඉතින් ඒතර පේනවා මේකේ ටෙම්පරේචර් එක තවත් වෙනස් වෙනවා. මම ඒක මෙහෙම කරලා පෙන්නන්න. මෙන්න මේ විදිහට හොට් ගන්න එක මම අල්ලන්න මේකට. මට දැන් පේනවා ටෙම්පරේචර් එක වැඩි වෙන්න ගත්තා. 31යි. humidity එක 63න් යන්නේ. 34යි. 35යි. 36යි. වලට වෙනද එන්න ටෙම්පරේචර් එක වැඩි වෙනවා. 40යි. මේක මෙහෙ ටුක්ටක් ලං කරාම එන්න වැඩි වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ රූම් එකේ වෙන්න පුළුවන් අපි වැඩ කරන තැන වෙනවා අපේ ටෙම්පරේචර් එක දැනගන්නේ. හරි. මම දැන් මෙතනින් මෙහෙම කට් කරන්නම් මේක.
ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ටෙම්පරේචර් එක අපි හිතමු මෙතන අපි මොකක් හරි පරාසයක් දීලා if කියන කන්ඩිෂන් එක දාන්න පුළුවන් මෙන්න මෙතනට. ඒ කියන්නේ මෙතන මොකක් හරි පරාසයක් දෙන්න පුළුවන් මෙන්න මේ ගානට වඩා මෙහෙම වැඩි වෙන්න. ඊට පස්සේ අපිට වෙන්න ඕන දේ කර්ලි බ්‍රැකට් එකක් දාලා ලියන්න පුළුවන්. ඉතින් මම if කියන කන්ඩිෂන් එක ඔයාලට කියා දීලා දිනවා. ඉතින් ඒකෙන් අරගෙන දාන්න පුළුවන්. ඒ කියන්නේ අපි හිතමු ටෙම්පරේචර් එක 40ට වඩා වැඩි වුණොත් මොකක් හරි බස් එකක් ඔන්න වෙන්න කියලා අපිට පුළුවන් මෙතන වේරියබල් එකක් ක්‍රියේට් කරලා මේකට වඩා වැඩි වුණොත් මෙහෙම වෙන්න කියලා if කියන කන්ඩිෂන් එක දාන්න. ඉතින් පොඩ්ඩක් try කරලා බලන්න. අනිවාර්යයෙන්ම ඔයාලට පුළුවන්. දැන් මම පාඩම් වලදී කියා දීලා තිනවා. ඉතින් එහෙම මොකක් හරි බලන්න අනිවාර්යයෙන්ම කරන්න පුළුවන්. මම ඒවා ඉස්සරහට වීඩියෝ වලදී ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙනවා. හරි ඔයාලා දැක්ක අපි කොහොමද DHT11 කියන සෙන්සර් එකත් එක්ක වැඩ කරලා කොහොමද අපි මේකේ රීඩින්ග්ස් ගන්න කියලා. ඉතින් ඔයාලට මම කියා දීලා ඇති මේක චෙක් කරන විදිහ. ඒ කියන්නේ if කියන කන්ඩිෂන් එකක් දාලා මේක චෙක් කරලා ඔයාලට පුළුවන් රිලේ එකක් වගේ ඔන් කරලත් ඔයාලගේ ගෙදර ෆෑන් එක වෙන්න පුළුවන් AC එක වෙන්න පුළුවන් ඔන් ඔෆ් කරගන්න. ඉතින් ඒ වගේම ආර්ද්‍රතාවෙත් දැනගන්න පුළුවන් එකම සෙන්සර් එකකින්. ඒකයි මේකේ තියෙන විශේෂත්වය. ඉතින් ඒ වගේම තමයි තව මොන හරි වැඩ කරන ස්ථානේ මොන හරි අපි හිතමු ටෙම්පරේචර් ගිහලා පහළ යන දෙයක් වුණොත් එහෙම මොකක් හරි බස් එකක් දාලා බෙල්ලයක් වගේ වදින්න ඒ වගේ දේකුත් මේකෙන් හදාගන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. පොඩ්ඩක් මම කියා දීලා තියෙන දේවලුත් එක්ක ඔයාලට මේක කරලා බලන්නත් පුළුවන්. ඉතින් එහෙම කරොත් අනිවාර්යෙන් මට කමෙන්ට් එකක් දාන්න. නැත්නම් ඒ වගේ Facebook එකේ මාව ටැග් කරලා දාන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම කෝඩ් එකේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහල කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යෙන්ම රිප්ලයි කරනවා. ඒ වගේම මගේ Arduino කලින් වීඩියෝ දැන් 9ක්ම තියෙනවා. අද අපේ 10 වෙනි ලෙසන් එක. ඉතින් ඒව බලන්න නැත්නම් මෙතන උඩ කාඩ් එකෙන් ගිහලා ඔයාලට බලා ගන්න පුළුවන්. මගේ Arduino මුලින් ඉඳන්ම සරලව කියා දීපු ටික. ඉතින් තාමත් මාව subscribe කරලා නැත්නම් දැම්ම පහලට ගිහලා subscribe කරන්න. ඒ වගේම මතක ඇතුව පහල තියෙන bell icon එක දාන්න. ඉතින් මම මේ tutorial වලදී ඔයාලට මේ sensor module හඳුන්වා දෙනවා වගේම ඒ වලින් project ගේන්නත් බලාපොරොත්තු වෙනවා කියලා ඔයාලට මම ආයෙත් මතක් කරනවා. ඉතින් දැම්ම මාව subscribe කරලා bell icon එක දාලා තියාගන්න. එතකොට notification එක උඩින් එනවා ඉක්මනින්ම. හරි. එහෙනම් අපි ඊළඟ lesson එකේදී හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.